ධම්ම සංඝ. බලන කාන්තා පක්ෂය ඔළුව වහගෙන ඇඟත් වහගෙන, සමහර ඉස්ලාමීය කාන්තාවන් මූණත් වහගෙන. ඇයි ඒ? තමන්ගේ සංස්කෘතිය රැකෙනකොට පිරිමි පක්ෂයට ආසාවක් ඇති වෙන්නේ නැහැ. අපේ තරුණියන් එක්ක ඇඳුම කොටයි, එක්ක අත් නෑ, එක්ක කර නෑ, නොපෙනෙන දේවල් උස්සලා පෙන්නගෙන යනවා. බෞද්ධයෙක් හැටියට අත වනනකොට කවුද අහක බලන්නේ? අත වනනකොට යන්න හිතෙනවා. ගියාම අකමැති නම් පොරබදන්න හිතෙනවා. අන්න පොලිසිය නඩුව බලහත්කාරකමක් කිරීමට. බලහත්කාරකම් කරන පෙළඹුව කවුද? අර බාගෙට කාලට ඇඳගෙන සමාජගත වෙච්ච ඒ තරුණියන්..